කිඹුලෙක් ඉන්නවා. Yo, what's up guys? Welcome to the channel. ඉතින් අද අපි පොඩ්ඩක් හිතුවා තවත් ට්‍රිප් එකක් දාන්න කියලා. දැන් මෙහි උදේ පාන්දර දැනට 6යිද කොයිද? 6 අමාරයි. මේ පහට විතර නැගිට්ටා සීතලයි අද. දැන් සීතල අඩු වෙගෙන යනවා. ඒත් අපි නේපියර් යන්න කියලා බැලුවා. වෙලින්ටන් ඉඳන් නේපියර් යනවා. පැය 5ක 4 මාර්ග වගේ ගමනක්. ඉතින් නවත්ත ගොඩක් වෙලාවට යන්නේ ෆැමිලි එක විතරයි යන්නේ. කියන්නේ මායි අම්මයි අපච්චි මල්ලා දෙන්නයි. ඉතින් ඒකෙදී හම්බෙමු අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔක්කොම එන්ඩ් වෙනකම් බලන්න. එහෙනම් හම්බෙමු යන ගමන්. Guys, what's up? So guys, අපි මේ දැන් ආව බීච් එකකට බලන්න. බීච් එක ලස්සනයිද බලන්න. මේක ලංකාවගේ බීච් එක, ලස්සන බීච් එක. මේ මාර ලස්සනයි. අපි ඩ්‍රෝන් වීඩියෝ එකක් කොහොම හරි දාන්න බලනවා. ටිකක් හුලඟ තියෙනවා. මාරම ලස්සන ප්ලේස් එකක්. ඔන්න බලන්න. ලස්සන ප්ලේස් එකක්. මේ බීච් එක තියෙනවා මාරම ලස්සනයි. මේ ඔයාලා දැන් දකින්න ඇති ඩ්‍රෝන් ෆුටේජ් ඔක්කොම ටික මේ යන ගමන් දැන් මේ ආවා මේ කොහෙටද ලේක් එකක් බලන්න. මේ තමයි ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික. මෙතන තියෙනවා මේවා ටික. මේ ඉතින් මේ ඒක බලන ගමන් තව අද දවසේ ගොඩක් බලලා ඉවරයි. හෙට තියෙනවා ඇක්වැරියම් එකක් බලන්න. දැන් පේන ඇති කට්ටියම ඉන්නවා. එතන කට්ටියම ඉන්නවා. පේනවද? අම්මයි කට්ටියම ඉන්නවා. ඉතින් මේ චූටි වෝටර්ෆෝල් එකක් මෙහි තියෙන ඔය වගේ දේවල් බලන්න තමයි. ලංකාවේ වගේ නෑ. මාරම ලස්සනයි මේ කියන්නේ. අමුතු ගතියක් තියෙනවා මේ ටිකේ. මොන බණ්ඩ කැලයක් වගේ තියෙන්නේ. වැල් තියෙනවා ඔක්කොම තියෙනවා. ඉතින් මේ අපි ගිහිල්ලා බලමු. මේ ගොඩක් වෙලාවට මේ වගේ සයින්ස් තියෙනවා හැමතැනම. ඒ පාර්ක් එකක් තියෙනවා. මේ චූටි පාලමක් තියෙනවා. ඒක උඩින් තමයි යන්න තියෙන්නේ. ඇත්තටම මේ මාරම ලස්සනයි. ලංකාවේ ගොඩක් මෙච්චර නිස්කලංක තැන් ගොඩක් අඩු. මොකද ලංකාවේ දැන් විනාශ වෙලා යන තත්ත්වයන් තියෙන්නේ ලංකාවේ. ඉතින් මෙතන වෝක් එකක් දාන්න එහෙම ෂෝක් ප්ලේස් එක. ඇත්තම කියනවා නම් මාර මේ නිදහසක් දැනෙනවා. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මොන වගේද කියලා. වෝටර්ෆෝල් එකක් තියෙන කතාව තමයි කිව්වේ. හැබැයි මේ දවස් ටිකේ මොනවාද මෙහෙ දැන් සීතල අඩු වෙගෙන යන කාලේ ඇත්තම කියනවා සමයක පටන් ගන්නවා. ඉතින් සමයක පටන් ගත්තාම සීතල අඩුයිනේ. එතකොට මේ වතුරත් එහෙම ටිකක් ඒ කියන්නේ හින්දෙන්නේ නැහැ. නමුත් අර අවුව ගොඩාක් පායලා තියෙද්දි වතුර ගොඩක් අඩුයි. සමහරවිට මේ වැස්සහම ගොඩක් වතුර තියෙනවා. ඉතින් ඔව් මේක නිකන් වෝක් කරන්න හොඳ. නියම මාර ලස්සන ෆොරස්ට් එකක්. ඉතින් දැන් යමු.
මේ ඔයාලට පේන ඇති මේ ඇත්තටම මේ මුකුත් කාපට්ටක් මොකක්වත් නෙමෙයි ඇත්තම දියසෙවල පේන ඇති මේ ඒවා බැඳිලා ඒක ලස්සනට මේ වෙලා තියෙන්නේ අද උදෙන්ම හොටල් එකෙන් ආවා හොටල් එකෙන් චෙකවුට් වුණේ 10 ගානට දැන් මෙහෙ වෙලාව 11 ගානයි දැන් අපි මේ ඇක්වැරියම් එකක් බලන්න යනවා මෙතන ලොකු මේකක් තියෙනවා මේ ඉස්සර කාලේ මම හිතන්නේ කිමිදුම් කරපු එකක්ද ඒ වගේ එකකුයි තමයි මැෂින් වගේ එකකුයි තියෙනවා ඇතුළට ආවා මෙතන ඉන්නේ පොඩි මාළු වගේක් ඉන්නේ පොඩි මාළු වගේක් මෙතන ඉන්නේ කිඹුලෙක් ඉන්නවා ඇත්තම කියනවා නම් මේ මම හිතන්නේ මෙහි ගොඩක් කිඹුල්ලු නෑ ඉතින් මේ ටිකක් ලොකු කිඹුලෙක් පොඩි එන්නේ සාමාන්‍ය අඩි කයක 3-4ක වගේ කිඹුලෙක් ඉතින් ඒ මේ මිනිස්සුන්ට ලොකු දෙයක් කිඹුලෙක් කියන්නේ ලංකාවේ මිනිස්සුන්ට කිඹුල දැකලා එපා වෙලානේ තියෙන්නේ මේක මාරම ලස්සනයි මොකක්ද මේක ටනල් එකක් ඉතින් මේ මාළු ඉන්නවා ෂාක්ස්ලා ඉන්නවා ගොඩක් කට්ටිය ඉන්නවා කියලා දානවා යම්කෝ බලන්න මේ ෂාක්ස්ලා ඉන්නවා ඉතින් මේ ඒ වගේම මේ හරි ලස්සනයි ගොඩක් wow look ඇක්වැරියම් එක බලලා ඉවරයි. දැන් මෙහෙමම යනවා 100ක තියෙනවා 100කට ගිහලා ඩ්‍රෝන් එක යවලා මේ 100 එකත් ඔයාලට ඩ්‍රෝන් ෆුටේජ් එකක් එවන්න ලස්සන. ඉතින් මේ එන යම් එහෙම කාර් එකකට අච්චනා කාර් එකේ මේ බඩුවකෙකුත් තියෙනවා බඩුවකෙත් අරගෙන එහෙමම මෙතන පොඩි පාක් එකක් වගේ තියෙනවා. ඉතින් එතනට ආවා මේ මොනවාද ලස්සනයි පාක් එක මේ මේ පොඩි වතුර මාල් වගේකුත් තියෙනවා. ඉතින් මෙතන මේ හරිය ඩ්‍රෝන් එක යවන්න පුළුවන්. මෙතන කුරුල්ලෝ ඉන්නවා. කුරුල්ලෝ සමහරලාට ඇටැක් කරනවා ඩ්‍රෝන් එකට. ඉතින් මේ ලස්සනයි ප්ලේස් එක. ගොඩාක් ලස්සනයි. So other video again karna, so make sure to go and subscribe. Subscribe කරලා නැත්නම් subscribe කරන්න අනිවාර්යෙන්ම like කරන්න comment කරන්න අර bell icon එකත් hit කරගෙන යන්න. ඉතින් yeah, see you in the next video. Peace.